රයිට්, එහෙමනම් ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාටම. ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා ඉන්නේ නයිම් සහෝදරයත් එක්ක. මෙයාලගේ මේ ලස්සන වැඩක් තියෙනවා සෞදි අරාබියාවේ. ප්‍රථම වරට තමයි අවුරුදු උත්සව, සිංහල දෙමළ අවුරුදු උත්සව අපි දැකලා තියෙනවා. හැබැයි මුස්ලිම් සහෝදරයන්ගේ අවුරුදු උත්සවයක් ඔයාලා දැකලා නෑ නේද? ඉතින් අන්න ඒ අත්දැකීම ඔයාලට දෙන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. ඉතින් නයිම් අයියා, මොකද්ද ඔයාලගේ සංවිධානයේ නම? අපේ සංවිධානයේ නම Helping Hands. අපි Helping Hands. ඉතින් Helping Hands සංවිධානය එකතු වෙලා තමයි මේ වැඩේ ලස්සනට කරන්නේ. ඉතින් මේ සෞදියේ කොහෙද, රියාද් නුවර තමයි ඔයාලා කරන්නේ? රියාද් එක. ඉතින් එහෙමනම් ලස්සන අත්දැකීම් රැසක් ඔයාලට ලබා ගන්න පුළුවන් Helping Hands එක්ක එකතු වෙන්න. අපේ මුස්ලිම් සහෝදරයන්ගේ මේ උපවාසය අත්හරින වෙලාවේ තමයි අපි මේ පොඩි මීටින් එක තියෙන්නේ. ඉතින් සියලු දෙනාටම ආරාධනා කරනවා අපිත් එක්ක රැඳෙන්න. 30 හෝ 31 අපි දිනේ දැනුම් දෙන්නම්. අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. මේ සියලු දෙනාම අපේ ආදරණීය සිංහල දෙමළ මුස්ලිම් කියන අපි සියලු දෙනාම එකට එක ජාතියක් විදිහට එක කොඩියක් යට ඉන්න එක ලාංකිකයෝ විදිහට අපි සියලු දෙනාම ආරාධනා කරනවා ඔයාලා සියලු දෙනාටම එන්න කියලා අපිත් එක්ක එකතු වෙන්න.